කමක්. එන්න සුදුනෝනා. පැදයි. Hi, welcome to my YouTube channel. ඔන්න ඉතින් අද මං ගෙනාවේ අවුරුදු ව්ලොග් එක. ඉතින් අපි මේ සැරේ නැකත් ලැබිලා තිබ්බේ පාන්දර 4:04ට. ඉතින් අපි හැමෝම 3:30ට වගේ තමයි නැගිට්ටේ. 3ට අපි ටයිම් එක තියාගත්තා. ඒ වුණාට නැගිටුනේ 3:30ට. ඉක්මනට පොල් ටික ගාලා වැඩ ටික ලෑස්ති කරා. මේ ඇතුළේ නෑ නැති. අමාරු බලන්න. ඔන්න ඉතින් ලස්සනට කිරි මුට්ටිය ඉතිරිලා ගියා. දැන් ඉතින් අපි කිරි මුට්ටිය උතුරලා අපි හැදුවේ කෑම මේසේ ලෑස්ති කරන්න. කිරිබත හදන්න අම්මයි අක්කයි ගියා. අක්කා පොල් ටික ගාලා දුන්නා. එතකම් මම තනියෙන්ම කෑම මේසේ හැදුවා. ඒ හදන ගමන් අක්කත් ආවා චූටිත් ආවා හෙල්ප් කරන්න. හරි අච්චාරු කන්න ගොඩාක් කැමතියි. අක්කයි මායි තමයි වැඩිපුර කන්නේ අච්චාරු හැදුවම. අච්චාරුයි බතුයි තිබ්බම කිසිම දෙයක් ඕනේ නෑ. ඒ තරම් රසයි. හරි ඉක්මනට අපි ලස්සනට කෑම මේසේ ලෑස්ති කරලා අපි ඉක්මනට ලෑස්ති වෙන්න තමයි හැදුවේ. අපි ඉතින් හැමදාම අවුරුද්දට ලස්සනම ෆොටෝස් ටිකක් කරනවානේ. ඒක නිසා අපි මේ අවුරුද්දේ ලස්සනම ෆොටෝස් ටිකයි වීඩියෝස් ටිකයි කරන්න තමයි හදන්නේ. ඒක නිසා අපි කෑම මේසේ ලස්සනට ලෑස්ති කරලා අපි ලෑස්ති වෙන්න ගියා. හායි කොහොමද? දැන් අපි මූණ හෝදලා අද අපි හැදුවේ ලස්සන ෆොටෝස් ටිකක් ගහන්න. මගේ මෙතන වතුර තියෙන හැමදාම නේ මූණ හැදුවා. මෙයා ඉතින් මූණ හෝදන. ඕක තාත්තගේ නේද? ආ අර එක වගේ දෙකක් තිබ්බනේ ඒක තාත්තට දෙමු. වෙන හදන්නේ. ඒ කොහොමද? අපි ඉතින් දැන් චූටි මේකප් එකක් දාගන්න. දැන් වෙලාව නම් 6:10යි. මං අද අයිලයිනර් එකක් ගෑවා. මේ තමයි මගේ මේකප් ලුක් එක. මේ තමයි මගේ ලුක් එක. හායි ලෑස්තිලා නැද්ද අහලා ඔයා තාම? ඒයි අපි දැන් කෑම මේසෙ ලෑස්ති කරලා තාම වෙලාව 6:00මාරයි. 6:44ට තමයි කන්න තියෙන්නේ. එතකන් තමයි ඉන්නේ. දැන් අපි ලෑස්තිලා ඉන්නේ ඉතින් ටයිම් එක එනකන්. බඩගිනිනේ. කිරිබත් කන්න ආසයි. Hi guys. ඔන්න අපි ලෑස්ති වුණා. ලයිට් එක අඳුරේ නෑ ඒකේ. ඔයාලත් බලමු අපි ව්ලොග් එක කොහොමද කියලා. අයියෝ වීඩියෝ දාලා තියෙන්නේ යා. එහෙනම් ෆොටෝ වීඩියෝ එක ගන්න මෙතනින්. හායි. හායි. අනිත් පැත්තට. දැන් ඉරක් නෑ. අනිත් පැත්ත ගන්න චූටි. තාත්තලා පැත්තක් ගන්න. ඔය මේ වැඩ අල්ලන්න ඕනේ. ගනුදෙනු කරන්න ඕනේ. ඉන්න. ඔව්. අපි දැන් කන්න හදන්නේ. ඔන්න ඉතින් අපි 6:30 ඉඳන් 6:44 වෙනකම්ම ෆොටෝස් ටික වීඩියෝස් ටික කරගත්තා. ඒ ගමන් කන ටයිම් එකත් පහු වුණා. මොකද ෆොටෝස් ටික ගහන්න ගිහිල්ලා. ඒක නිසා අපි ඉක්මනට ආවා කබුන් කන්න. අද තියෙන කිරිබත්නේ ඉතින්. කිරිබත් තිබ්බ නම් අක්කටයි මටයි උදේට දවල්ට රෑට තුන් වේලටම කිරිබත් නම් කන්න පුළුවන්. ඔය අපේ චූටි දඟලන්නේ යට එයා ආස අවුරුදු දවස් වලට ගනුදෙනු කරන්න. ඒකට තමයි ඉතින් එයා දඟලන්නේ. හරි. අපි දැන් කෑම මේසේ අලෙවි කරන්න තමයි හදන්නේ. යන්න අනේ. නංගි. අපි දැන් පහන පත්තු කරනවා. ෆොටෝ ගහන ඒ පහන පත්තු කරන එකෙන්. කරන්න. අර තියාගන්න බෑ. නෑ හොඳයි. මේකක් ගන්න. ගන්න ගන්න. හරි මේ හැමෝම කෑම. ඉස්සර කට්ටියත් එක්ක කෑම තාත්තා කිරිබත් කවන්න කට්ටියන්ට ඒ ෆොටෝ ගහන්න බෑ. මේ පැත්ත. අම්මයි තාත්තයි. ගන්න අමාරුනේ. ඇයි ඒ? හරි. ඔන්න ඉතින් අපි ෆොටෝස් වීඩියෝස් අරගෙන තාත්ති අතින් කිරිබත් කෑල්ලක් කන්න තමයි හැදුවේ. අයියා. හරි. ආ. හරි යන්නකෝ ඔයා අයියා දෙනක වීඩියෝ කරන්න ඉන්න. ආ. ඔන්න ඉතින් කිරිබත් කාලා දැන් තමයි අපි හැමෝම එකට කන්න හදන්නේ. ඒත් අක්කයි මමයි කෑවේ නෑ. තව ටිකක් ෆොටෝස් වීඩියෝස් ගන්න ඕනේ නිසා හිටියා. ආ එහා පැත්තට මේ. ආ බලන්න. අයියේ දැන් අපි ෆොටෝ ෂූට් එක ඉවරයි. දැන් කන්න තමයි හදන්නේ. හරි යන්න හොඳ සුදු පාට. මේ තියෙන්නේ අර පාට නෑ ලස්සනයි නේද මෙන්න. මෙයාලා කනවා ඕනේ. එනවා. එයාලා ඉතින් කනවා අපට කන්න ඕන නෑ. ඉතින් අපි ෆොටෝස් වීඩියෝස් කරන්න. ආ. දැන් අපි ගනුදෙනු කරන්න හදන්නේ. අද නෑ 5000. ඔව් 5000 පිටත් මම 100 5000 නෑ එක අවුරුද්දක විතරයි ලැබුණේ. ආ ගිය අවුරුද්ද දුන්නේ ඊට අවුරුද්ද දුන්නා. ගිය අවුරුද්ද නෑ. නෑ 2000යි. 5000 තාත්තා 2000. තව 5000. ආ හා හා අවුරුද්ද දොදොල් එහෙම හැදුවානේ. අවුරුද්දට ඉතින් කවුරුත් කැමතිම මෙන්න මේ චාරිත්‍රයට තමයි. ඔන්න අද අපි ගනුදෙනු කරන්න හදන්නේ. මේ සැරේ අපි අම්මගෙන් 5000ක් බලාපොරොත්තු වුණාට අම්මගෙන් හම්බුනේ 1000යි. තාත්තා තමයි 5000ක් දුන්නේ. ඉතින් අපි ඒ ගැන කතා කර කර හිනා වෙවි තමයි ගත්තේ. කොහොම වුණත් කමක් නෑ ඉතින් කීයේ වුණා ලැබුණා ගනුදෙනුවක් නේ වෙන්න ඕන. ඉතින් අපි ගනුදෙනු කරා. එන්න සුදු නෝනා. අන්න අයියා යන්න. අයියා යන්න. නෑ අයියා නෙමෙයි. ආ පොඩ්ඩක් එන්න. ලස්සනට. අම්මගෙන් පස්සේ තාත්තා කතා කරේ අපට. ඒ වුණාට අයියටනේ තියෙන්නේ. ඉතින් අපි අයියට යන්නේ කිව්වා. අපට වඩා ඉතින් අයියට නම් මේ සැරේ සල්ලි ගොඩක් හම්බුණා. අයියා වැඩවලටත් එක්ක තමයි තාත්තා දුන්නේ ඉතින්. අපට ඉතින් පහ පහ තමයි හම්බුනේ. අපි ඉතින් ඒක තියාගත්තා ඇඳුම් ගන්න. අපි මේ සැරේ අවුරුද්දට ඇඳුම් ගත්තේ නෑ. ගත්තා. ඒ කියන්නේ කොච්චර ගත්තත් ඉතින් ගෑනු ළමයෙක් වුණාම ඇඳුම් ගත්තම මදිනේ. ඒක නිසා අපි ඇඳුම් ගන්න තියාගත්තා. දීලා කියලා දීලා බලන්න. ආ මං යන්න. මං යන්න. ආ මේ අයියා වැඳුමාන පේත අල්ලන් ඉන්න වඩා චුටි. බුලත් කොලකෝ. මොනවද කාටද? අවුරුදු ගනුදෙනු නේද? අවුරුද්දට ඉවරයි ගනුදෙනු. ඔව් බලන්න චුටි. ඔයා යන්න දැන්. ඔහිලා. අපි හැබැයි ගිය අවුරුද්දේ මේක ගත්තේ නෑ නේ. ආ නංගි. ආ හා හා. ඔව්. හරි හරි. ඔව් චූටි 10,000 අයියට වැටෙනවනේ 15,000 වැටෙන ඊට පස්සේ. නෑ ඕනේ නෑ. ඔව් ඔව් ඕනේ නෑ ඕනේ නෑ. හරි. ආ. මෙන්න මෙතන ඉන්නවා. පේනවද? මේ පැත්තෙන් පේන්නේ පුතේ කැමරා එකේ. අන්න චු අයියා බලන්න පොඩ්ඩක්. අන්න අය හදලා දෙන්න. ආ පේනවද? ඔව් ඔව් ඔව්. ආ ඉන්න. හරිද කමක් නෑ කමක් නෑ. ආ මේක. ඈ? ආ ඉන්න. ආ. වැදයි. නෑ අයියා. ඈ? දැක්කේ නෑ. දෙන්නත් එක දීලා වඳින්න දෙන්නත් එක. ඉස්සෙල්ලම වැන්දේ යාර තමයි. 5000. ඉතින් අම්මගෙන් තාත්තගෙන් ගනුදෙනු කරාට පස්සේ අයියගෙනුයි අක්කගෙනුයි තමයි තිබ්බේ. මේ සැර අපේ පවුලට ඉතින් තව කෙනෙක් වැඩි වුණානේ. ඒ තමයි අයියා බැඳපු අක්කා. ඉතින් එයාලා දෙන්නගෙන් අපි ගනුදෙනු කරගත්තා. අක්කා යන්න සුදු නෝනා. ඒකට එක එකක් අඩු වෙලා දැන්. ආ උස්සන්න උස්සන්න. ජය ජය. ඉතින් ගනුදෙනු සිදු කරලා ඔක්කොම දේවල් ඉවර කරලා මං වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි හදන්නේ. බයි බයි බයි. ලස්සනම කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් බයි, ගිහින් එන්නම්..